ප්‍රියන්ති රේණුකා සිස්ටර් ඔයා ඔඩියෝ රෙකෝඩ් එකක් ගන්නවා නම් ඒ රෙකෝඩ් එක ගෲප් එකට දාන්න. මගේ රෙකෝඩ් එක පහු වුණත් ඒ රෙකෝඩ් එකක් තියෙනවා. ප්‍රියන්ති රේණුකා සිස්ටර් අද එන ඕකේ මම ඔයාලට ඇසස් එක දෙනවා. ඒ රෙකෝඩ් එක ඉවරන ගමන්ම ඔයා දාන්න ඔඩියෝ රෙකෝඩ් එකක් තියෙයි. ඕකේ. ඉතින් මේ සුභාරංචියේ දෛනික ජීවිතයේ මේ සුභාරංචි කොහොමද වැඩ කරන්නේ කියන එක තමයි මේ දවස්වල අපි බලාගෙන ඉන්නේ. අද දවසේ අපි බලන්නට යන්නේ ගැලවීම ලැබුවා කෙනෙක්. සුභාරංචි හැව්වා. බෞතිස්ම ගත්තා. කල්වාරි කුරුසේ මගේ පාපේ ඉසිරුවා. නැවත ඉපදුනා. ඕකේ. ඊට පස්සේ මේ සුභාරංචි තුලින් එදිනෙදා දෛනික ජීවිතයේ දෙවන් වාසයේ පුදුම කාරණා මගේ ජීවිතේ කරගෙන එනවා. ඒ කාරණාවලින් ප්‍රධාන කාරණාවක් අද දවසේ අපි බලන්නට යනවා. ඒ ප්‍රධාන කාරණාව කුමක්ද? ඒ කාරණාව තමයි ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට සමාන වීම. මේක එදිනෙදා දෛනික ජීවිතයේ දෙවියන් වහන්සේ මා තුලින් කරමින් එන දෙයක්. ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට සමාන වීම. අද දවසේ අපි බලන්නට යන්නේ මේ කාරණාව. අපි සියලු දෙනාම පෙරලා ගමු ගලාති 4 වෙනි පරිච්ඡේදයේ 19 වෙනි වගන්තිය. ගලාති 4:19 කියවමු. අද අපි කට්ටිය පොඩ්ඩක් පරක්කුයි සංකබදව ඔන් කරන්න කියවන්නේ. it's okay. පාස්ටර් මොකද්ද කියලා උන්නේ අපිට සිග්නල් අඩුයි පස්සේ. හරි හරි. එන සිග්නල් වල නම් එපා කියවන්නත් එපා. මම බයිබලේ කියවන්නේ කියලා බැලුවේ. වෙන කවුරු ගත්ත කෙනෙක් කියවන්න. එයා ඒ කෙනාම දිගටම කියවන්න පුළුවන්. ගලාති 4:19. ඕකේ ප්‍රියන්ති සිස්ටර් කන්ටිනියු කරන්න. මාගේ දරුවෙනි ක්‍රිස්තුස් වහන්සේ නුඹලා තුල සෑදෙන තුරු නුඹලා නිසා නැවත ප්‍රසව වේදනා විඳිමි. ඕකේ. පවුල් කියනවා ක්‍රිස්තුස් වහන්සේ නුඹලා තුල සෑදෙනතුරු මොකද්ද මේ වෙන්නේ? ගැලවීම ලැබුවා වූ ගලාතියේ ඉන්න ගැලවීම ලැබුවා වූ යදෙලිවන්තයන් දිහා බලලා පවුල් කියනවා මම නැවත ප්‍රසව වේදනාවක් විඳිනවලු. එහෙනම් කලින් ප්‍රසව වේදනාව මොනවාද වින්දේ? මේ අයව කන්වර්ට් වෙන. කන්වර්ට් කියන්නේ මේගොල්ලෝ නැවත ඉපද වෙන පිණිස ප්‍රසව වේදනාවක් විඳලා තියෙනවා. මෙයා කියලා මම නැවත ප්‍රසව වේදනාවක් විඳිනවා. ඇත්තටම කිතුණු නායකයන්ට තිබිය යුතු ගුණාංගයක් මේක. ප්‍රසව වේදනාවට සමාන කරනවා තමා තුල ඉන්න මේ ජනයන් තුල ක්‍රිස්තුස් වහන්සේ ගොඩනැගෙන. ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට මේගොල්ලන් සමාන වෙන්නට අවශ්‍යයි කියලා මෙයා උත්සාහ කරනවා. ඒකට ඔහු වෙහෙස වෙනවා. ඇත්තට මේක හැම නායකයෙකුටම හැම පාලකවෙකුටම හැම ගුරුවරයෙකුටම තිබිය යුතු ගුණාංග. තියොලොජි දේව ධර්මයේ මගේ ඔළුවට අරගෙන මදි. පවුල් තුමා කියනවා නෑ ඒක වාගේ ඔළුවේ තියලා මදි. දැන් මම වාගේ ජීවිතයට මේක ගේන්නට අවශ්‍යයි කියලා කියනවා. එතකොට තමයි ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට සමාන වෙන්න පුළුවන්. ඔහු මා තුලින් වර්ධනය වෙන්නට පුළුවන්. කියවන තවසරක ඒ වචනය 19. මාගේ දරුවෙනි ක්‍රිස්තුස් වහන්සේ නුඹලා තුල සෑදෙන තුරු නුඹලා නිසා නැවත ප්‍රසව වේදනා විඳිමි. ඕකේ දරුවනේ ක්‍රිස්තුස් වහන්සේ දැන් ඔයගලන් තුල සෑදෙන්නට අවශ්‍යයි. ඒ නිසා මම ප්‍රසව වේදනාවක්. මේක තමයි පෞල්ගේ හදවත. මේක තමයි මගේ හදවත. මේ බයිබල් පාඨමාලා සැකසීලා තියෙන්නේ ඔයගලන්ගේ ඔළුව පුරවලා යවන්න නෙවෙයි. වෙනස් වෙන්නට අවශ්‍ය ජීවිත වෙනස් වෙනවා කියන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට අපි වෙනස් වෙනවා. නිකම් ඒකේ අර්ථය පෞල්තුමා කියන්නේ කෙනෙක් ගැලවීම ලැබුවා සභාවට ආවා කිතුණුවෙක් වුණා ඊළඟට මොකක්ද දන්නවද? මෙයා මැචියුරිටි එකට යනවා. වර්ධනය වුණ තැනකට මෙයා යන්නට අවශ්‍යයි. ඒ වර්ධනය මොන වගේ වර්ධනයක්ද? ක්‍රිස්තුස් වහන්සේ ගොඩ නැ. ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට සමාන වෙන වර්ධනයක්. ධර්මයේ දේව ධර්මයේ ඔළුවේ තියාගෙන එක නෙවෙයි ජීවිතය. ඒ ධර්මයේ හදවතට ගොස් ජීවිතය වෙනස් වෙන්නට අවශ්‍යයි. මේ තැනට ඔහු ගේනවා. 1 පෙට්‍රස් 1:3.
අපගේ ස්වාමියෝ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පියවුත් දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. මක් නිසාද අන්තිම කාලයේ එළිදරව්වෙන්ට සූදානම්ව තිබෙන ගැලවීමට දෙවියන් වහන්සේගේ බලයෙන් ඇදහිල්ල කරන කොටගෙන ආරක්ෂා කරනු ලබන්නා වූ නුඹලා උදෙසා ස්වර්ගයේ තබා තිබෙන්නා වූ ජරාවට නොපෙමිණෙන්නා වූ නොකිලිටි වූ පහ නොවන්නා වූ උරුමයක් ගැන පාස්ටර් අනිත් පදෙත් කියන්නද? ඕකේ ඉන්න එතන ගොඩාක් කාරණා සඳහන් කරන ඒ හැම කාරණාවක්ම නිකම් හයිලයිට් කරගන්න පොඩ මමත් පෙරලා ගන්න සිංහල පරිවර්තනයේ 1 පේත්‍රොස් 1:3 ඕකේ 1 පේත්‍රොස් 1:3 මෙතන කියනවා පස්වෙනි වගන්තිය ඕකේ දිගටම කියවන සිස්ටර් එතන ඉඳන්ම උරුමයක් ගැන මං කියවන්න ඕකේ ප්ලීස් මං කියවන්න ජීවන බලාපොරොත්තුවක් මෙතන නිකම් බලාපොරොත්තුවක් නෙවෙයි බලාපොරොත්තු තියෙනවා අනුත් පවුල් මෙතන කතා කරන්නේ මොන වගේ බලාපොරොත්තුවක්ද ජීවන බලාපොරොත්තු මේ බලාපොරොත්තුට පණක් තියෙනවා ජීවන බලාපොරොත්තු ලැබෙන පිණිස යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මලවුන්ගේ නැගිටීම කරනකොටගෙන උන්වහන්සේ තමන්ගේ මහත් දයාව ලෙස අප නැවත උත්පාදක කළසේක නැවත උත්පාදනය කළාට පස්සේ මට දැන් බලාපොරොත්තුවක් තියෙනවා ඒ බලාපොරොත්තුව එදිනෙදා ජීවන බලාපොරොත්තුවක් මේ ජීවන බලාපොරොත්තුව මොකක්ද කියන එක තමයි මේ පාඩමේ තවත් අපි හඳුන ගන්න යන්නේ නිකම් බලාපොරොත්තුවක් නෙවෙයි මොකද්ද මේ බලාපොරොත්තුව ජීවන living hope ජීවන බලාපොරොත්තු මේ බලාපොරොත්තුට පණ තියෙනවා මේක දෛනිකයි ඕකේ කොලොස්සේ පළවෙනි පරිච්ඡේදය 28යි 29යි පාස්ටර් බයිබල් පදේ කියනවා. කොලොස්සේ පළවෙනි පරිච්ඡේදය 28 29 අපි නම් ක්‍රිස්තුස් වහන්සේ තුල සියලු මනුෂ්‍යයන් සම්පූර්ණ කොට ඔප්පු කරන පිණිස සියලු මනුෂ්‍යයන්ට දැනුමුතුකම් දෙමින්ද සියලු මනුෂ්‍යයන්ට සියලු ආකාර ප්‍රඥාවෙන් උගන්වමින්ද උන්වහන්සේට ප්‍රකාශ කරමු. ඒ ඇර මා තුල බලවත් ලෙස කෙරෙන උන්වහන්සේගේ ක්‍රියා කිරීමේ ප්‍රකාරයට ඒ සඳහා මම පොර අල්ලමින් වීරිය කරමි. ආමේන් මෙතන බලන්න ක්‍රිස්තුස් වහන්සේ තුල සියලු මනුෂ්‍යයන් සම්පූර්ණ කරන්න ඔයයි මමයි සම්පූර්ණ මොන සම්පූර්ණද මේ කියන්නේ ක්‍රිස්තුස් වහන්සේ හා සමානත්වයට සම්පූර්ණ වෙන්න ඔප්පු කරන්න එයා දැන් ගලාති 4:19 කියන්නේ ඒකනේ මම ප්‍රසව වේදනාවක් විඳිනවා මොකටද ක්‍රිස්තුස් වහන්සේ ගොඩ නැගෙන්න ඒකම මෙතන කරන්නේ 29 කියනවා බලවත් ලෙස ක්‍රියා කරන උන්වහන්සේ ක්‍රියා කිරීමේ ප්‍රකාරය ඒ සඳහා මම පොර අල්ලමින් වීරිය කරනවාද එහෙනම් මෙතන යතුරක් තියෙනවා. මොකක්ද දන්නවද මේ යතුර? ඔබ ඒ සම්පූර්ණත්වයට එන්න මම පොර අල්ලන්නේ කොහොමද? මොන වගේ වැඩක් කිරීමෙන් මොන වගේ වීරියකින්ද මම ඔබ සම්පූර්ණ කරන්න පුළුවන්? යතුර මොකද්ද මෙතන ඒකේ යතුර තියෙන්නේ? සියලු මිනිස්යන්ට කොහොමද දෙීමෙන්ද? දැනමුතුකම් දෙමින් ප්‍රඥාවෙන් උගන්ව. මේක තමයි ඔබව සම්පූර්ණ කරන්නේ. මේ ආකාරයෙන් තමයි මම පොර අල්ලන්නේ. නැත්තම් මම පොරක් වෙලා මිනිසුන්ව තල්ලු කරලා හාස්කම් කරලා මැජික් පෙන්නලා දිලිසෙන ඇඳුම් දාලා ගත්ත මිලත් එක්කම ඇඳුම් පෙන්නගෙන එල්ලගෙන ගිහිල්ලා එහෙම මම ඔබව කරන්න බෑ. මම ඔබව සම්පූර්ණ කරන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. කොහොමද? උගන්වමින් බලවත් ලෙස කරන උන්වහන්සේ ක්‍රියා කිරීමේ ප්‍රකාරයට උන්වහන්සේ ක්‍රියා කිරීමේ ප්‍රකාරය ඒ සඳහා පොරල්ලමින් වීරිය කරනවා ප්‍රඥාවෙන් උගන්වනවා දැනුමුතුකම් දෙනවා ඇත්තට මේ කාරණාව ඔබව සම්පූර්ණ මේ කාරණා මාව සම්පූර්ණ කරනවා මම ප්‍රඥාවට අහුම්කම් දෙන කල මම ගුරුකමට අහුම්කම් දෙනකොට ඒක මාව සම්පූර්ණ කරනවා අද කිතුනවා සම්පූර්ණ නැති තත්යකට යන්න හේතුව හාස්කම් පස්සේ දුවන නිසා මම දකිනවා අපි ගොඩාක් පෑදිලි ලෙස කතා කරපු මේ කාරණා සමහරක් අය ලොකුවට පුම්බලා මේක අනේ කියලා ලොකුවට මිනිසුන් තියලා රවට්ටන කරකෝ ඉන්න හරියට කියන්නේ නැහැ. මම එක දේශනාවක් අහම්බෙන් ඇව ක්ලිප්ස්. ඒ පාස්ටර් එක කරකවනවා කියන්නේ නැහැ. අපි අපේ පාඩම මේක ලස්සනට කියලා ඉවරයි. ඒක ලොකු දෙයක් කියලා පෙන්නගෙන ඉන්නවා නෑ. It's a very simple thing. අපි මේ වීර්යය අල්ලනවා. පොර අල්ලනවා. මේක සම්පූර්ණ වෙන පිණිස ඒ සම්පූර්ණත්වය තමයි conform to his image. ඔහුගේ සමානත්වය ස්වරූපයට සමාන වෙන්න. රෝම 8:28 පෙරලගම්. 8:28. තවද දෙවියන් වහන්සේට
ප්‍රේම කරන්නන්ට එනම් උන්වහන්සේගේ අභිප්‍රාය ලෙස කැඳවනු ලැබුවන්ට සියලු දේම යහපත පිණිස එකට ක්‍රියා කරන බව අපි දනිමු. ඕකේ. 29ද කියුවේ? ඕකේ. right. මෙන්න ශුද්ධාමන වහන්සේ ඕකේ. ශුද්ධාමන වහන්සේ ඔබ තුල මා තුල ආවා. 8:28 කියුවේනේ 8:28. ඕකේ කමන්න. හොඳයි. ශුද්ධාමන වහන්සේ ඔබ මා තුල පැමිණිලා ආවා. ඇයි මගේ ජීවිතේට ශුද්ධාමන වහන්සේ ආවේ කියන ප්‍රශ්නයක් ආවොත් මොකද්ද ඔහුගේ අරමුණ මොකද්ද? මොකද්ද ආත්මයන් වහන්සේ ඔබගේ ජීවිතයේ ඔහුට තියෙන ප්‍රධානම ගෝල් එක මොකද්ද? උඩ පන්නන්න? අල්ලපු ඉන්න කෙනා වට්ටගෙන පුටුව පෙරලා ගන්න? මොනාටද ආත්මයන් වහන්සේ ආවේ? ප්‍රධාන ගෝල් එක මොකද්ද? මම ආත්මෙන් පිරුණා කියලා අනිත් අයට ෂෝ එකක් පෙන්නන්න. ඇයි ආත්මයන් වහන්සේ මගේ ජීවිතේට ආවේ? ප්‍රධානම පළවෙනිම ගෝල් එක. හැමෝම බලමු 29 වෙනි වගන්තිය. ඔන්න 28 බලන්න ප්‍රධාන කරුණු ටික හයිලයිට් කරගන්න. ප්‍රේම කරන්නන්ට උන්වහන්සේගේ අභිප්‍රාය ලෙස කැඳවනු ලැබුවන්ට. ඒ අය ගැන මේ කතා කරන්නේ. දෙවියන් වහන්සේ ප්‍රේම කරපු අයටයි අභිප්‍රාය ලෙස කැඳවනු ලැබුව අයටයි. යහපත පිණිස එකට ක්‍රියා කරනවා. ඕකේ. ඒ වචනේ කියලා ඔය කියනවා මක්නිසාද? මක්නිසාද? උන්වහන්සේ పూర్වයෙන් ඇඳිනේ ගත්තවුන්. ඔයා මාවයි. ලෝකෙ මැවෙන්න කලින් අඳුනගත්තා. පුත්‍රයා බොහෝ සහෝදරයන් අතරේ කුඩුදුලාද වන පිණිස ඒ පුත්‍රයාගේ ස්වරූපයට සමාන වෙන්න పూర్වයෙන් නියම කළසේක. මොකද්ද මේ ආත්මයන් වහන්සේ අපි තුල කරගෙන ඉන්නේ? නියම කළසේ කැඳවාගත්ත උන්වහන්සේ ධර්මිෂ්ඨ කළසේක ධර්මිෂ්ඨ කළාය උන්වහන්සේ මහිමෙත. එහෙනම් 27 බලන්න ඒ ආත්මයන් වහන්සේ දෙවියන් වහන්සේ කැමැත්ත ලෙස සුද්ධවන්තයන් උදෙසා මැදහත් කරන බැවින් සිත් විමසන තනන් වහන්සේ උන්වහන්සේගේ අදහස කුමක්දයි දන්නාසේක. ආත්මයන් වහන්සේ මා තුලින් මැදහත් කාර්යක්‍රම කරනවා. උන්වහන්සේගේ අදහස ඔහු දන්නවා. එහෙනම් ඔහු මා තුල කරගෙන ඉන්න ක්‍රියාකාරකම කුමක්ද? ඔබ තුල ක්‍රියා කරන ක්‍රියාකාරකම කුමක්ද? දවසින් දවස පියවරෙන් පියවර අංශුවෙන් අංශුව ඔබවයි මාවයි ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට වෙනස් කරන ක්‍රියාපටිපාටිය ඔයා නෙවෙයි කරන්නේ මමත් නෙවෙයි කරන්නේ ආත්මයන් වහන්සේ කරමින් ඉන්නවා. ආත්මයන් වහන්සේ කරමින්. මේක තමයි අපේ ගෝල් එක. ඔබ සතුටු වෙන්න. ඔබ දවසක් වැටෙනවා දවසක් නැගිටිනවා දවසක් ඔබ එපා වෙනවා දවසක් ඔබ පව්කාරයෙක් වගේ දකිනවා දවසක් ඔබ දේවදූතෙක් වගේ දකිනවා දවසක් ඔබ එලියා වගේ දකිනවා තව දවසක් ඔබ යූදස් වගේ දකිනවා ඔය මොනවා වුණත් කමන්නේ නැහැ. නමුත් ආත්මයන් වහන්සේ ඔබ තුලින් ඉගෙන යම් දෙයක් හිමින් කරගෙන ඉන්නවා. ඔබව ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපයට ක්‍රමක්‍රමයෙන් ඔහු ගොඩනගමින් සිටිනවා. අන්න මේ දේ කරන පිණිස තමයි දෙවියන් වහන්සේ ගුරුවරුන් දීලා තිබෙනවා. ගුරුවරු මොකද කරන්න ඕනේ? වීරිය කරනවා. පොර අල්ලනවා. ඔබ වේ සමානත්වයට සම්පූර්ණ කරගෙන ගෙනන පිණිස උගන්වනවා. අද ඔබට ඇහෙන්නේ එදා පෞල්තුමා කරපු ඉගැන්වීම. ඔහු කතා කරන ඒ පූර්වකමට එන සම්බන්ධව ඔහු කතා කරනවා. රෝම 8:29 ඉඳන් 30 දක්වා මොකලා ලියා ගන්න කියවන්න එපා. ඉතින් ප්‍රධානම අරමුණ ඒ ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට ඔබ ගෙන පිණිස. එහෙනම් අපි දැන් දැනගන්න ඕන ප්‍රධාන කරුණක් තියෙනවා මේ සමානත්වය අපි හඳුන ගන්නට අවශ්‍යයි. සමානත්වය. පෙරලගමු උත්පත්ති පළවෙනි පරිච්ඡේද 26යි 27යි. හැම සැරේම මම හැම පන්තියකම මේ උත්පත්ති මේ දෙවියන් වහන්සේ මනුස්සයා මාපු බලනකොට එකම කාරණා මම කතා කරන්නේ නැහැ. වෙනත් පැතිවලින් දෙවියන් වහන්සේ එක එක කාරණා ගොනු කරලා දෙනවා. ඒ නිසා මගේ හැම පාඩමක්ම ගන්න මේ උත්පත්තියේ මවපු තැන බලපු හැම එකක්ම එක තැනකට ගොනු කරන්න දාක් දේවල් අපි කතා කරනවා. එකම දෙයම නෙවෙයි. ඕකේ. අද දවසේ අපි අලුත් දෙයක් කතා කරන්නට යනවා. උත්පත්ති 1:26 27. නවද දෙවියන් වහන්සේ අපගේ ස්වරූපයෙන් අපගේ සමානත්වයේ ලෙස මනුෂ්‍යයා සාදම්හ. ඔහු මුහුදේ මත්ස්‍යයන් කෙරෙහිද ආකාශයේ පක්ෂීන් කෙරෙහිද තිරිසනුන් කෙරෙහිද මුළු පොළව කෙරෙහිද පොළව පිට බඩගා යන සියල්ලන් කෙරෙහිද ආණ්ඩු කෙරෙත්වයි කීසේක. දෙවියන් වහන්සේ තමයි ඕකේ ප්‍රශ්න. තමාගේ සමානත්වයේ ස්වරූපයෙන් මනුෂ්‍යයා මවම කිව්වා. එහෙම කියපුවක අපි හිතන්නේ යස් ආත්මයේ ශරීරයේ ප්‍රාණය 1 තෙසලෝනික 5:23 කියනවා මනුෂ්‍යයා ආත්ම ශරීර ප්‍රාණය කියලා තුනම සඳහන් කරලා පවව කෙනෙකුට ඕකේ අපි දෙවනාසයට සමානයි කියන්නේ මට ආත්මයක් ප්‍රාණයක් ශරීරයක් තුනම තියෙනවා දෙවනාසෙත් ඒ ආකාරයෙන් ඕකේ තුනම තියෙනවා නෑ මීට වඩා තවත් දෙයක් දෙවනාස මෙතන කතා කරනවා ඒ සමානත්වය ගැන මෙපමණ කල් අපි උත්පත්තියේ මේ අවධිය අපි කියුවට අපි දකින්න නැති පෙනෙන්නේ නැති කොටසක් අපි අද දවසේ බලන්නට යනවා.
අපි හැම මේක දන්නවා. නමුත් ඒක නෙවෙයි. අපි නොදකින පැත්තක් අපි බලන්න යනවා. දෙවෙනි පරිච්ඡේදයට පෙරලා ගන්න. දැන් මේ පළවෙනි පරිච්ඡේදයට පස්සේ දෙවෙනි පරිච්ඡේදය නැවත මැවිල්ල ගැන කතා කරනවා. ඔයාලා පෙවුන්නේ නැද්ද මේකේ පොඩ්ඩක් එකම දේ කතා කරනවා වගේ. පළවෙනි පරිච්ඡේදයේ දවස් 7 මැවිල්ල කතා කරනවානේ. දෙවෙනි පරිච්ඡේදය මොකද්ද කතා කරන්නේ? නැවත සැරයක් ආදාම මේ වගේ මැවිල්ල කතා කරනවානේ. ඕකේ. දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පරිච්ඡේදයේ තියෙන වෙනස මොකක්ද? දෙවෙනි පරිච්ඡේදයේ ફોකස් කරන්නේ 6 වෙනි දවසේ මවපු මැවිල්ල පමණයි. මේක හිතේ තියාගන්න මේ පරිච්ඡේද දෙක කියනවා. පළවෙනි පරිච්ඡේදය කතා කරන දවස් 6ේම මැවිල්ල. දෙවෙනි පරිච්ඡේදය ફોකස් කරන්නේ 6 වෙනි දවසේ ගැන. ඒ නිසා තව පොඩ්ඩක් ඩීටේලි ලියන්න. අරකට වල පොඩ්ඩක් ඩීටේල්. මිනිස්සු මවපු ආකාරය ලියවෙනවා. මිනිස්සු කොහොමද මැව්වේ කියලා ලියනවා. ස්ත්‍රියෝ කොහොමද මැව්වේ කියලා ලියවෙනවා. හේතුව 6 වෙනි දවසේ විතර ફોකස් කරලා දෙවෙනි පරිච්ඡේදය ලියන්න ලබනවා. ඕකේ. දැන් මේකේ 18 ඉඳන් 24 දක්වා පද කීපයක් තියෙනවා. මම එකිනෙක අපි බලමු. 18 ඉඳන් 24 දක්වා දෙවෙනි පරිච්ඡේදය. ඕකේ. 18 ස්වාමී වූ දෙවියන් වහන්සේ කතා කොට මිනිසයා තනිව සිටීම හොඳ නැත. පළවෙනි පරිච්ඡේදය අපිට මේම කතාවක් පෙන්වන්න නැහැනේ. ඕකේ. දැන් මිනිස්සු දෙවියන් වහන්සේ දැකපු පළවෙනිම දේ හොඳ නැහැ කියලා දැකපු දේ ලෝකේ පළවෙනිම දේ මිනිසයා තනිව සිටීම. හොඳ නැහැ. හොඳම නැහැ. ඕකේ. තනිව සිටීම හොඳ නැහැ. ඒ අයක හොඳ නැහැ කියලා දැක්ක පළවෙනි දේ දෙවියන් වහන්සේ හොඳ නැහැ කියලා දැක්ක පළවෙනි දේ ඔහුට සුදුසු සහකාරියක් සාදා දෙන්නෙමි. කීසේක. වාව්. දැන් ඉතල බලන්න මිනිසයා කවුද? මතක තියාගන්න. මිනිසයා කවුද? දෙවියන් වහන්සේගේ සමානත්වයෙන් ඔහුගේ ස්වරූපයෙන් මවන ලැබු කෙනා. දැන් ආත්මයන් වහන්සේ මා තුළ ක්‍රියා කරමින් ඉන්නේ මොකද්ද? දෙවියන් වහන්සේගේ සමානත්වයට මාව ගේන්න. දැන් ආදාම් දෙවියන් වහන්සේගේ සමානත්වයේ ඇති මිනිසෙක්. ඔහු එහෙම මැව්වේ. එහෙම මවපු මිනිසයාට දෙවියන් වහන්සේ කියනවා ඔහු තනියෙන් ඉන්න එක සුදුසු නෑ. මං යාර සුදුසු සහකාරියෙක් ගේනවා. අපි හැමෝම මේ කියවලා තියෙනවානේ. හැබැයි පොඩ්ඩක් මේක අමුතු දෙයක් වෙනවා. ඒ වචනේ පස්සේ එකක් වෙනවා. මොකක්ද වෙන්නේ? ස්වාමී වූ දෙවියන් වහන්සේ දැන් ආදම්ට ඇහුණා. ආදම්ට ආහා දෙවියන් වහන්සේ මට සුදුසු කෙනෙක් ගේන්න යනවා. නියමයි තාත්තේ. ඕකේ. ඊළඟට දෙවියන් වහන්සේ මොකද්ද කරේ මෙතන? කියවන්න බලමු. එහෙම කියවපු ගමන් දැන් ආදම් අනිත් දවසේ රෙඩි වෙලා ඉන්නවා. සුදුසු සහකාරී. දෙවියන් වහන්සේ වැඩක් කරනවා මෙයාට. මොකද්ද ඒකේ? කියවන්න බලමු. 19 ස්වාමියෝ දෙවියන් වහන්සේ වනයේ සියලු මෘගයන්ද ආකාශයේ සියලු පක්ෂීන්ද භූමියෙන් සාදා මනුෂ්‍යවුන්ට මොන නම් තබන්නේදයි බලන පිණිස උන් ඔවුන් වෙතට පැමිණෙව්සේක. බලන්න. මනුෂ්‍යයා සියලු ඕකේ රයිට්. ඕකේ. සුදුසු සහකාරියක් දෙනවා කියලා කියවපු ගමන් ඊළඟට දෙවනස කරේ ඉන්න සත්තු ටික මෙයාට පෙන්වන්න පටන් ගත්තා. පුදුම වැඩේ හැම සතෙක්ම ජෝඩුවෙන් දෙවනස එහෙම මැව්වේ. මේ හොරන් උටන් එනවා හොරන් උටන් මිසිස් හොරන් උටන් උත් එනවා. හොඳයි. ලස්සන. මෙයා හොරන් උටන්. මෙයා හිපොපොටේමස්. මෙයා පොඩ්ඩක් කම්මැලි වුණ වෙලාවක පෙන්නපු සතුන්ට ලේසි නම් ටිකක් තිබ්බා. කව්. බී. තනි අකුණ කියන්නේ. එන පොඩ අමාරුයි. પણ මුලදී ආපුවට හොඳ නම් තිබ්බා. ජිරාෆ්, හිපොපොටේමස්, ඩයිනෝසරස්. පොඩ ලස්සන කියන්නේ. ඊට පස්සේ අන්තිමට එන්න පොඩක් කම්මැලි වගේ තියෙන පොඩි නම් ටිකක් තියන් ගියා. බග්, බී ඔහොම කියන්නේ. මොනවාද අන්තිමට දැන් දෙවනස් ඔක්කොම පෙන්වුවෙන් පස්සේ මෙයා නම් කියන්න පමණක් නෙවෙයි. මෙයා තියපු නම් ඒ ආකාරයෙන් තිබ්බා. මෙයා ඒගොල්ලන්ගේ සිස්ටම් එක අනුව මෙයා නම් තියාගෙන කියලා බලන්න ඊළඟට වචනයක් කියනවා. ඔහු වෙතට පැමිණෙව්සේක මිනිසයා සියලු ජීවමාන සත්‍යයන්ට තැබූ නම් උන්ගේ නාමය වූහ. ඔව්. මිනිසයා සියලු සිව්පාවුන්ටත් ආකාශයේ පක්ෂීන්ටත් වනයේ සියලු මුර්ගයන්ටත් නම් තැබීය. එහෙත් මේ මෙතනට එන්න ඕන වචනයක්ද බලන්න. එහෙත් මිනිසයාට සුදුසු සහකාරියක් සම්බ නොවී. දෙවියන් වහන්සේ මොකක්ද අදහස් කරලා තිබ්බේ? මම මෙයාට සුදුසු සහකාරියක් ගේනවා කියපු ගමන් මේ සත ටික වෙන්නවා. දෙවියන් වහන්සේ බැලුවා ආදාම් මෙයාට සුදුසු සහකාරියක් මෙතනින් දකීද කියලා. හොඳ වෙලාවට දැක්කේ නැත්තේ ආ. හොඳ වෙලාවට දැක්කේ නැත්තේ. ආදාම් කොම් පව කරන් ගියා බැලුවා අන්තිම වෙනකන් ආදාම්ට සුදුසු සහකාරියක් මේ මැවිල්ලෙන් හම්බුනේ නැහැ.
ඒ නිසා කවදාවත් ඔයගලගේ පාර්ට්නර් බලලා අනේ වැඳිරියේ මීහරකෝ කියලා කියන්න එපා. එතනින් ආවේ නැහැ ආදාම්ට පාර්ට්නර් කෙනෙක්. හොඳ වෙලාවට ආදාම් එතනින් ගත්තේ නැත්තේ. ඕකේ. ආදාම් සුදුසු කෙනෙක් සාකාරය සම්බ නොවි ලැබුණේ නැහැ. ඊළඟ දෙවියන් වහන්සේ මොකද කරේ? ස්වාමීන් දෙවියන් වහන්සේ මිනිසයාට බර වූ නින්දක් පැමිණෙව්සේක. ඔහු නිදාගත්තේය. ඔපරේෂන් එකක් කරන්නට යන්නේ සී නැති කරන්නට ඕනේ. මේ බර වූ නින්දක් කියන්නේ මොකද්ද? පරණ ජීවිතේ නින්ද හොඳයි. බර නින්ද කියන්නේ මැරුණා. දැන් ඒ දෙනු වෙන්නේ මරණයක් නැහැනේ. මරණේ පාපය නැතිව මරණයක් ආවේ නැහැ. ඔහුගේ මරණයෙන් ඉල ඇටයෙන් ස්ත්‍රිය ගෙනාවා. මේක කුරුසියේ ක්‍රිස්තුස් වහන්සේගේ මරණයෙන් ක්‍රිස්තුස් වහන්සේගේ ඇලය සිදුරු වුණා. එතනින් මනාලිය නැමැති සභාව එළියට ගෙනාවා. සමානත්වය. ආදම්ගේ සමානත්වයෙන් එළියට ගෙනාවා. පැමිණෙන්නේ එවිට මනුස්සයා කතාවට මොකද්ද කියන්නේ? ස්ත්‍රිය සාදාය මනුස්සයා විතර පැමිණෙන්නේක. එවිට මනුස්සයා කතා කොට වා. දැන් කියනවා ආදම් ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයෙන් මවුන ලැබු කෙනෙක්, දෙවන සමානත්වයෙන් මවුන ලැබු කෙනෙක්. මෙයා මේ සමානත්වයට සුදුසු සාකාරයේ පොළවේ කොහෙවත් නැහැ. එයා දෙවියන් වහන්සේගේ සමානත්වය කෙනෙක්. මේ සමානත්වයට කෙනෙක් නැහැ. එහෙනම් මේ සමානත්වයට එන්න පුළුවන් කෙනෙක් කවුද? එකම කෙනා ඒ ශරීරයෙන් එළියට එන්න ඕන. මෙයා මාගේ ඇටවලින් නැටය, මාගේ මාංශයෙන් මාංශය, මනුෂ්‍යයාගෙන් ගන්නා ලදෙහි මනුෂ්‍ය දූයයි කියන ලබන්නේ කිය. එබැවින් පුරුෂතමේ තමගේ පියාදම හොඳ අතර තම භාර්යාවට ඇලුම් වන්නේය. තවද මනුෂ්‍යයාද ඔහුගේ භාර්යාවද යන දෙදෙනා නක්නෝ සිටිය. ඕකේ. මේ දෙන්න ඇලුම් වෙනවා. මොකද මෙතන පෙන්වුම් කරන්නේ? ස්වරූපේ කියන අර්ථය ඒක මනුෂ්‍යයාට ටයිපොලොජි හැටියට දෙවනස තියෙනවා. දෙදෙනාම කියන්නේ ආදාම්ගෙන් ඒවා ආපු නිසා තමයි මේ දෙන්නා එකම හදවතක්, එකම කමියුනිකේෂන් එකක්, එක රිලේෂන්ෂිප් එකක්, එක බැඳීමක් ඇති වෙන්න පුළුවන්. නැත්තම් මේ දෙන්නට එක වෙන්නේ නැහැ. මේ නිසායි මිනිසයා මව පියා අතහැරලා එක ශරීරයක් වෙන්නේ. දෙන්න එකතයක් වෙනවා. එහෙනම් දෙවියන් වහන්සේ ඇයි ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට මාව ගේන්නේ? ඒ විට තමයි දෙවියන් වහන්සේට පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙන්න. එතකන් සම්පූර්ණයෙන්ම සම්බන්ධ වෙන්න බෑ. ඔහුගේ ඇටේ නැටේ මාංශයෙන් මාංශය ඔහුගේ ස්වරූපයට මම ගොඩ රැගෙන අවශ්‍යයි. ආදාම් ඒ ස්වරූපයෙන් හිටියා. දැන් දෙවියන් වහන්සේ මා තුල ඒ ස්වරූප. ආදාම් එක්ක දෙවියන් වහන්සේට කමියුනිකේට් කරන්න පුළුවන්. එයිනම් ඔහුගේ සමානත්වය ආදාම් හිටිය නිසා කමියුනිකේට් කරන්න පුළුවන්. ආදාම්ට මේ සම්බන්ධතාවය තව ජීවියෙක් එක්ක ගෙනියන්න බෑ. එයා ඔහුගේ ස්වරූපේ නැත්තම්. ඒ නිසා ඒ වාවේ එහෙනම් මම එකක් තේරුම් ගන්නවා මේ මැවිල්ලෙන් දෙවනස අපිට එක දෙයක් පෙන්වු කරලා තියෙනවා. මැවුම්කාරයෙක් මං සම්බන්ධ වෙන්න ඕන නම් නැත්නම් මැවුම්කාරයා මාත් එක්ක සම්බන්ධ වෙන්න ඕන මම ඒ ස්වරූපේ සමානත්වයෙන් ඉන්නට අවශ්‍යයි. නැත්තම් බෑ. එහෙනම් ඔබටයි මටයි ගැඹුරු සම්බන්ධතාවයක් දෙවියන් වහන්සේ එක්ක ගොඩනැගෙන්නට අවශ්‍ය නම් ආත්මයන් වහන්සේ ඔබවයි මාව ඒ ස්වරූපයට ගෙනෙන්නට අවශ්‍යයි. ඔබයි මම ඒ ස්වරූපයට ගොඩනැගෙන්නට අවශ්‍යයි. මේක එතන කතා කරනවා මේ වචන අපි තවත් එකතු කරගමු මේක තේරුම් ගන්නට පිණිස එපිස 5 වෙනි පරිච්ඡේදයේ 25 ඉඳන් 32 ලියා ගන්න. මේක ඒ රහස සඳහන් කරනවා. ක්‍රිස්තුස් වහන්සේටයි සභාවටයි තියෙන ඒ රහස. ඒ බැඳීම කතා කරන කියවන්න එපා. ඒ බැඳීම එතන කතා කරනවා. ඕකේ. රෝම 3 වෙනි පරිච්ඡේදයේ 10 ඉඳන් 18 දක්වා ලියා ගන්න කියවන්න එපා. මෙතන සංකේතවත් කරන පවුල් 3 වෙනි පරිච්ඡේදයේ 10 ඉඳන් 18 දක්වා කියන්නේ මේ ස්වරූපේ දෙවියන් වහන්සේගේ සමානත්වයට මවුණු ලැබුවා මේ මිනිස්සයා පාපය නිසා මේ ඉමේජ් එක කොච්චර දුරට ඔහු විකෘති කරාද කියලා තමයි පෙන්වන්න කරන්නේ. 3 වෙනි පරිච්ඡේදයේ 10 ඉඳන් 18. ඔබයි මමයි මේ පොළවේ ඉපදෙනකොටම ආදාම්ට දුන්නා මේ සමානත්වයේ විකෘති වෙලා අපි ඉපදුනේ. විකෘති වෙලා අපි ඉපදෙලා තියෙන්නේ. රෝම 5:12 කියවමු. එහෙයින් එක් මනුෂ්‍යයෙකු කර්ණ කොටගෙන පාපය කර්ණ කොටගෙන මරණයත් ලෝකයට ඇතුල් වුණාක් මෙන් සියලු මනුෂ්‍යයන් පව් කළ බැවින් සියල්ලන් කෙරෙහි මරණයද පැමිණුණේය. ආමෙන්. අපි හැමෝම එක පාපයකින් ආදම්ගේ පාපය නිසා මේක මුළු වංශවලටම පරම්පරා ගානේ ඇවිල්ලා මාවත් විකෘති ස්වරූපයක් ඇති මිනිසෙක් ඇටියට මමත් ඉපදුනේ. ඒ සමානත්වය අපි නැහැ.
මේක තමයි తත්වය. රෝම 3:23. ප්‍රභේදයකුත් නැත. මක් නිසාද සියල්ලෝම පව් කොට දෙවියන් වහන්සේගේ මහිමෙන් හීනව සිටිති. ආහා දැන් මේ විකෘතිමත් වීම මේ ස්වරූපය අහිමි වීමට තවත් වචනයක් තමයි බයිබලයේ හැමතැනම පාවිච්චි කරන්නේ මහිමය නැතිවීම. ආදමයා පව් කරා පව් කරපු ගමන් මොකද්ද උනේ? තමන්ගේ නগ্ন භාවය දැක්කා. මේ නগ্ন භාවය කලින් දැක්කේ නැති හේතුව මොකද්ද? දෙවියන් වහන්සේගේ මහිමේ නිකන් බැහැලා හිටියා. කොහොම වගේ මහිමයක්ද මේක? මෝසස් මුහුණට මුහුණ දෙවියන් වහන්සේ වෙද්දුටුවා. ඔව් කන්දෙන් බැහැලා එද්දි මොකද්ද තිබ්බේ ඔහුගේ මුහුණ? මහිමේ තිබ්බා. එහෙනම් ආදම් මේවා සෑමදාම දෙවියන් වහන්සේ මුහුණ දැකපු අය මහිමෙන් පිරලා හිටියා. මේක නැති වුණා. එහෙනම් ස්වරූපය නැති වුණා කියන්නේ මහිමය අහිමි වීම. එතන සංකේතවත් කරනවා. මේ තැනදී අපි හිටියේ. එහෙනම් මේ අහිමි වුණ මේ වාජනය මේ මිනිස්යාව නැවත ඒ ස්වරූපෙට ගේන වැඩේ තමයි ප්‍රධානම වැඩේ ආත්මයන් වහන්සේගේ. කොහොමද දෙවනස මේ කරන්නේ? උදාහරණයකට අපි කියවමු යෙරේමියා 18 වෙනි පරිච්ඡේදය. යෙරේමියා 18 වෙනි පරිච්ඡේදය. දෙවියන් වහන්සේ නිකම් මේක අතහැරියේ නෑ. දෙවියන් වහන්සේ දැක්ක මනුස්සයා මේක නැති කරගත්තා. ස්වරූපය විකෘති කරා. ඔහු මොකද්ද කරේ? 18 මං කියවන්නම්. ස්වාමින් වහන්සේ යෙරේමියා වෙතට පැමිණි වචනේ මේ. නුඹ නැගිට කුඹකාරයාගෙට යන්න. එහිදී මාගේ වචනේ නුඹට ප්‍රකාශ කරන්න මේ කීය. එකල මම කුඹකාරයාගෙට ගියමි බලව මම සකපෝරුවෙන් වැඩ කරමින් සිටියේ බලව ඔහු සකපෝරුවෙන් වැඩ කරමින් සිටියේ. ඔහු සෑදු මැටි භාජනය කුඹකාරයා අතේ නරක් වූ කල මෙන්න මාගේ ස්වරූපේ නරක් වුණා. මනුෂ්‍යයාගේ ස්වරූපේ නරක් වුණා. දෙවියන් වහන්සේ දුන්න ස්වරූපේ නැති වුණා. නැවත ඒක සාදන්ට කුඹකාරයාට හොඳව පෙනුණු ලෙස මොකද ඔහු කරේ? ඔහු එයින් වෙන භාජනයක් සෑදුවේය. වා. ආදාම්ගේ දෙවියන් වහන්සේ තමාගේ සමානත්වයෙන් ආදාම්ම මැව්වා. ඒක විකෘති වුණා. නැවත තව ආදාම් කෙනෙක් හදන්න නෙවෙයි දෙවියන් වහන්සේ ඔබ මාතුල ක්‍රියා කරමින් සිටින්නේ. අලුත් භාජනය. ක්‍රිස්තුස් වහන්සේ නැමැති අන්තිම ආදාම්. ඔහු වගේම ආව වෙනස්. වා. කොපිය. දැන් අපි කෙලින්ම කාබන් කොපිය වෙන්නට යන්නේ. ඔයයි මමයි ස්වර්ගයට ගියාම ඔයා කන්ෆියුස් වෙනවා. කොහොමද කන්ෆියුස් වෙන්නේ? යේසුස් වහන්සේවයි ආදාමයි හොයාගන්න කන්ෆියුස් වෙනවා. ඇයි දන්නවද? තමාගේ ස්වරූපයෙන් දෙවියන් වහන්සේ ආදාම වෙනවා. ශාරීරිකව ආත්මිකව. දෙන්න එක වගේ. හඳුන ගන්න පුළුවන් වෙනස එකම වෙනස මොකක්ද දන්නවද? බුරියෙන් හඳුන ගන්න පුළුවන්. ආදාමට බුරියක් නැහැ. යේසුස්ට බුරියක් තියෙනවා. ගිල බුරි හොයෝ ඉන්න එපා. That's the thing. නමුත් පෙනුමෙන් එකයි. පෙනුමෙන් එකයි. මෙතන එක හා සමාන වෙන්න. නමුත් අපිව දෙවනසේ සමානත්වයට වෙනස් කරනවා. මගේ ආත්මය ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට වෙනස් කරනවා. නැවත මේ මැටි භාජනය අලුත් දෙයක් ඇටියට ඔහු වෙනස් කරමින් සිටිනවා. මේක ආත්මනාශ ක්‍රියාකලාපයත් එක්ක අපි එකතු කරගමු. කොහොමද මේක ආත්මනාශ කරගන්නේ? දෙවනස්සේ ගතේ ඔබ මම ඉන්න දෙවනස්සේ නැවත ඔබ ඊයේ පෙරේදාද නැත්නම් කවදා හරි ගැලෙමලෙන් පස්සේ ඔබ යම් වැරද්දක් කරා. දෙවනස්සේ මොකද කරන්නේ? ගුලිය අඹරලා වෙන පිසික් කරනවාද? ඔබ දෙවනස්සේ ගතේ ඉන්නේ. නැවත ඔබ ගොඩනගනවා. නැවත ඔබ හදනවා. ආත්මනාශ අතාරින්නේ නැහැ ඔයාව. ආත්මනාශ ඔයා තුළ ඇවිල්ලා ඉන්නේ ඔයාව හොඳට ඉන්නකොට විතරක් ඔයාව ආත්මෙන් පුරවලවට අන්‍ය භාෂාව දෙන්න විතරක් එයා නැහැ. ඔයාගේ අමාරු කාලේ දුර්වලතාවයන් වලදී උපකාර කරන පිණිස ආපෑනවාස ඉන්නවා. ඔබව සාදන ඔබට එන ප්‍රශ්න, කම්ගටොළු, ගැටලු මේ හැම දෙයකින්ම වාතාවරණයම ඔබට එනකොට මේවත් එකතු කරලා හැමදේම යහපතට ඔව් හරවනවා. කියන්නේ මොකද්ද? මේ හැම ප්‍රශ්නයක් මැද්දෙම ඔබ තුල ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපය ගෙනෙන්නට උත්සාහ කරනවා. ඉවසිල්ලෙන් ඉන්න උදව් කරනවා. පාපේ ජය ගන්න, තෘෂ්ණාව ජය ගන්න ඔබට උදව් කරනවා. පෙරදුනාද? යස් මම නැවත මම ගොඩනවා. යස් තව පොඩ්ඩක් මම උදව් කරනවා. දුර්වලතාවයන් වලදී ඔබට උපකාර කරන පිණිස ඔබ සමග ආත්මනාස දාලා යන්න ආවේ නැහැ. ආත්මනාස ඔබ ඒ ස්වරූපයට ගොඩනගන්න මේ මැටි නැවත ගොඩනගන තැන ඔබ ඉන්නේ. ඒ නිසා ඔබ ආදායමකටපත් වෙන්න එපා. අනේ මම පහුකාරයෙක්, අනේ මම බල්ලෙක් මැකෙක් කියලා නතර වෙන්න එපා. ආත්මනාසයට සම්පූර්ණ යැපෙන්න. ඔහු නැවත ගොඩනගනවා. මේ කොහොමද වෙන්නේ කියන එක අපි බලමු. මේ ගොඩක් කාරණා තියෙනවා. මතේ 5 වෙනි පරිච්ඡේදය 48 කියවමු. මතේ 5:48.
එබැවින් නුඹලාගේ ස්වර්ගීය පියාණන් වහන්සේ සම්පූර්ණව සිටින්නාක් මෙන් නුඹලාත් සම්පූර්ණව සිටපල්ලා. ආමේන්. කොහොමද මේක වෙන්නේ? දෙවියන් වහන්සේ වගේ සම්පූර්ණ වෙන්න කියලා කියනවා. පියාණන් වහන්සේ වගේ සම්පූර්ණ වෙන්න කියනවා. කාටවත් බෑ. හැබැයි ආත්මයන් වහන්සේ මාත් තුලින් කරගෙන ඉන්නේ මේ සම්පූර්ණත්වය ගැන කතා කරන්නේ. කලින් වචන ටිකක් බලන්න පවුල් කතා කරන සම්පූර්ණත්වයක් ගැන මෙන්න මේ සම්පූර්ණයි. it is possible. ඉස්සලම ඔබ ඒක විශ්වාස කරන්න. පියාණන් වහන්සේගේ සම්පූර්ණත්වයට මම එන එක possible. හැබැයි මගේ උත්සාහයෙන් නෙවෙයි. ආත්මයන් වහන්සේ තුලින් පුළුවන් කරන්න. ආත්මයන් වහන්සේ එක් කරන්න. මම කෙලින්ම හાર્ට් එකටම ජම්ප් කරන්න. 2 කොරින්ති 3:18 අපි දෙක සියල්ලෝද අපි සියල්ලෝද මුහුණ වැස්මක් නැතුව ස්වාමින් වහන්සේගේ තේජස කැඩපතකින් මෙන් දක්වමින් ආත්මයන්න් වහන්සේ වන ස්වාමින් වහන්සේ කෙරෙන් තේජසින් තේජසට එම ස්වරූපයට වෙනස් කරනු ලබමුව. ආමේන්. මෙතන පවුල්තුමා කතා කරනවා තේජසින් තේජස ඔහුගේ ස්වරූපයට සමානව අපි ගොඩ නැගෙනවා. කොහොමද මේක වෙන්නේ? ගොඩ නැගෙනවා. ඔහුගේ ස්වරූපයට සමානව අපි ගොඩ නැගෙනවා. කොහොමද මේක වෙන්නේ? මේකේ මේ මිස් වෙච්ච ගොඩාක් කාරණා තියෙනවා මට වෙලා නැති නිසා ලබන සතිය අපි ඒක වයින්ඩ් අප් කරමු. අද මේ එලිදරව්වත් එක්ක ඔයගොල්ලෝ යන්න ඕන කියලා මම හිතනවා. හරි. වචන තුනක් තියෙනවා අපි එක දිගට මේක බලමු. කොලොස් 1:15. කොලොස් 1:15. උන්වහන්සේ අදෘශ්‍යමාන දෙවියන් වහන්සේගේ ස්වරූපය මුළු මැවිල්ලේ කුණුදුනානෝය. ඕකේ. ලියා ගන්න 2 කොරින්ති 4:4 හේබ්‍රේව 1:3 ඒ ස්වරූපය කවුද කියලා. කොලොස් 1:15 2 කොරින්ති 4:4 හේබ්‍රේව 1:3 කරුණාකරලා මේ හැම වචනයක්ම නැවත කියවන්න. නැත්නම් හැම එකක්ම කියවනවා වෙලා නැති නිසා. එතකොට තමයි මේක තේරෙන්නේ. ඕකේ. ස්වරූපය ක්‍රිස්තුස් වහන්සේ ස්වරූපය ගැන කියන. දැන් මේ ස්වරූපයට අපි සමාන වෙනවා කියලා තමයි දැන් පෞල්තුමා කිව්වේ. ඒ සමානත්වය ගැන සඳහන් කරන වචනේ අපි මොකද්ද අපි කියෙව්වේ? 2 කොරින්ති 3:18. 2 කොරින්ති 3:18. හරි. මේ 18 වෙනි වගන්තියට එන්න කලින් 15 බලමු. මෝසස්ගේ වැස්ම ගැන මෙතන කතා කරන්නේ. මෝසස් දෙවියන් වහන්සේ දැක්කා. එයා තුළ මහිමයක් ආවා. එයා මේක වහගෙන හිටියේ සෙනඟට පේන්නේ නැති වෙන්නේ මේ මහිමය. ඊළඟට දෙවියන් වහන්සේ අභිමුඛයේදී තමයි මේක අයින් කරන්නේ. දෙවියන් වහන්සේ කියනවා නෑ මේ වැස්ම අපෙන් අයින් කරා. මොකක්ද මේ වැස්ම කොහොමද අයින් කරේ? දෙවියන් වහන්සේ දකින්න පුළුවන් එකක් හැටියට. 18 වෙනි වගන්තිය බලන්න. 17 ඉඳින් ඒ ස්වාමින් වහන්සේ ආත්මයන් වහන්සේය. ස්වාමින් වහන්සේගේ ආත්මයන් වහන්සේ ඇතිතන නිදහස්කම ඇත්තේ. මොකද්ද මේ නිදහස්කම? වැස්මක් නැතිව දෙවියන් වහන්සේ දකින්න පුළුවන් නිදහස්කම. අපි සියල්ලෝද මූණ වැස්මක් නැතුව ස්වාමින් වහන්සේගේ තේජස කැඩබතකින් මෙන් දක්වමින් කියන්න හැමෝම එකතු වෙලා කියන්න ස්වාමින් වහන්සේගේ තේජස කැඩපතකින් මෙන් දක්වන මම කණ්ණාඩියක් පොඩි කාලේ සෙල්ලම් කරලා තියෙනවානේ හිරු එළිය අපි කණ්ණාඩියෙන් කොහොමද වෙන තැනකට අපි ගෙනියන්නේ මේ වගේ මම ඒ මහිමය දක්වනවා මොකක් වගේද කැඩපතක් වගේ හොඳ මතක තියාගන්න ආත්මයන් වහන්සේ වන ස්වාමින් වහන්සේ කෙරෙන් තේජසින් තේජසට එම ස්වරූපයට වෙනස් කරනු ලැබුම්. කාරණා දෙකක්. කැඩපතකින් ඔහුගේ මහිමය මන් දක්වන අතරතුර ඒක එහෙම කරන නිසා මම මහිමෙන් මහිමයට ඒ ස්වරූපයට වෙනස් කරනු ලබනවා. ඕකේ. විනාඩි 30ක් තියෙන හොඳයි. ඕකේ. මේක එකක් අපි දැනගන්නට අවශ්‍යයි. ඉස්සලම ඔබ දැනගන්න කණ්ණාඩිය කොහොමද වැඩ කරන්නේ කියලා. කණ්ණාඩිය කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? කඩෙන් ගොල්ලන් ගිහලා කණ්ණාඩියක් ගත්තම තව කොල කෑල්ලක් අතේ කැටලොග් එකක් දෙනවද? මේ කණ්ණාඩිය මෙහෙම වැඩ කරන්නේ. ඉස්සරහා ගිහලා ඉන්න මෙච්චර දුරකින් ඉන්න. එතකොට පෙනේ කියලා නැහැ. කණ්ණාඩිය වැඩ කරන්නේ කොහොමද කියලා දන්නවා. කණ්ණාඩියෙන් ඔබගේ මුහුණ පේන්න ඕන නම් ඔබ මොකද්ද කරන්නට ඕනේ? කණ්ණාඩියට ලං වෙන්න ඕන. එතකොට මගේ මුහුණ පේනවා. එහෙනම් ඔබයි මමයි කැඩපතක්. මේ කැඩපත ඔබ මම කැඩපතක් ස්වාමින් වහන්සේ යේසුස් වහන්සේ කැමති
ඔහුගේ ස්වරූපයේ මහිමේ මා තුලින් මේ ලෝකෙට ගේන්න ඔහු මොකද්ද කරන්නේ යන්නේ? ඔහු මට ලං වෙනවා. ඔබ කොපමණ දුර දෙවියන් වහන්සේට සමීපද? දෙවියන් වහන්සේ එක්ක දෙවියන් වහන්සේ දිහා බලනවාද? එපමණ දුරට දෙවියන් වහන්සේගේ ස්වරූපය ඔබ තුල මිරර් වෙනවා. ඔබ තුල මිරර් වෙන ඒ ස්වරූපය මැජික් එකක් කරන්න දෙයක් නැහැ. ඔටෝ අයට එක පේනවා. එහෙනම් මම කරන්න ඕන දේ මොකද්ද? දෙවියන් වහන්සේට ළඟ වෙන්න. දෙවියන් වහන්සේ කරන්න ඕන දේ මොකද්ද? මම කැඩපතක්. කියන්නේ යේසුස් වහන්සේගේ නාමයෙන් මම කැඩපතක්. ආමේන්. හලෙලූයා. කැඩපත කියන ලෝකයේ ලස්සනම සුන්දරම කෙනා කවුද කියලා අහන්න යන්න එපා. මම කැඩපත. එහෙම ඇහුවොත් පෙන්වන්නේ යේසුස් වහන්සේව. මා තුලින් පෙන්වු කරන්නේ යේසුස් වහන්සේව. ආමේන්. මේ මම කැඩපතක්. මගේ වැඩේ මොකද්ද? මම කැඩපතක් නම් දෙවියන් වහන්සේ මට ලං වෙනවා. යේසුස් වහන්සේ මට ලං වෙනවා. මේ ලෝකෙට මට ලං වෙනවා. මා තුලින් ස්වරූපේ පෙන්වන. ඉතින් මේ කැඩපතේ මේ ස්වරූපයේ වැඩිම පුර පතිත වෙන්න මේකමයි මේ කැඩපතේ පෙනෙන්නේ නම් එහෙනම් ඒ ස්වරූපේ තමයි ඒ කැඩපතේ ස්වරූපය. වෙන දෙයක් එක පෙන්වන්න යන්නේ නැහැ. ඔබ වෙලාවකට යේසුස් වහන්සේවත් පෙන්නලා ඊළඟට පස්සේ ශාරුක් ખાන්වත් පෙන්නලා ඊට පස්සේ මහින්ද රාජපක්ෂවත් පෙන්නලා තව තව අය පෙන්නගෙන හිටියනම් මොකද්ද මේ වෙන්නේ? Only one Jesus. ඒ නිසා ඒනොක්ව දෙවනාසේ ගත්තා. ඒනොක්ව දෙවනාසේ ගත්තා. මෙතන ඉහළට ඒනොක්ව හොයාගන්න බැරි වුණලු. මිනිස්සුන්ට ඇයි හොයාගන්න බැරි වුනේ? දෙන්න එක සමාන වුණා. No one can see. එයාව දෙවනාසේ ගත්තා තමත් එක. එයාගේ ස්වරූපය. එයාත් එක්කම සක්මන් කරා. එයාත් එක්කම හිටියා. එහෙනම් මම වෙනස් වෙන්නට ඕන යතුරු මොකද්ද? ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට වෙනස් වෙන එකම යතුර. ඔහු එක්ක ළඟින් සමීප දෙයක් ගොඩනැගීමෙන් 2 කොරින්ති 3:18 කියවමු. 2 කොරින්ති 3:18 කියවනේ. තව සැරයක් කියවමු. දැන් කියනකොට ඔබට තේරෙයි. අපි සියල්ලෝද මුහුණ වැස්මක් නැතුව ස්වාමින් වහන්සේගේ තේජස කැඩපතකින් මෙන් දක්වමින් ආත්මයන්න් වහන්සේ වෙන ස්වාමින් වහන්සේ කෙරෙන් තේජසින් තේජසට එම ස්වරූපයට වෙනස් කරනු ලබමු. ආමෙන්. කොපමණ දුරට ඔබ යේසුස් වහන්සේ දෙස ඔබගේ ඇස් තිබෙනවාද? කොපමණ දුරට ඒ අභිමුඛයේ ඔබ ඉන්නවාද? ඒ පමණ දුරට ඒ ස්වරූපයේ වර්ධනය වෙන්නට අපිට දෙනවා. ආත්මයන් වහන්සේ තුලින්. ආත්මයෙන් හැසිරෙන්න කියලා කියන්නේ ඒක තමයි. ආත්මයන් වහන්සේ ඔබ ඉඩ දෙන්න ඔබ අපි කියවමු 2 කොරින්ති 4:4 නොහැදලිකාර වූ ඔවුන් තුල දෙවියන් වහන්සේගේ ස්වරූපී වූ ක්‍රිස්තුස් වහන්සේගේ තේජස් සුභාරංචි ආලෝකය නොබැබලෙන පිණිස මේ ලෝකයේ දෙවියා ඔවුන්ගේ සිත් අන්ධ කළේය. ඕකේ 4:4 කියනවා දෙවියන් වහන්සේගේ ස්වරූපය වූ ක්‍රිස්තුස් වහන්සේගේ තේජස ඒගොල්ලන්ගේ දකින්න නැති වෙන පිණිස ඔවුන්ගේ ඇස් අන්ධ වුණා කියලා. ඔවුන් තුල සුභාරංචිය තේජසේ සුභාරංචිය ආලෝකය නොබැලෙන පිණිස මේ ලෝකේ දෙවියන්ගේ සිත් අන්ධ කළසේක. මේකේ විරුද්ධ දේ තමයි අපි තුල වෙන්නේ. ක්‍රිස්තුස් දෙවියන් වහන්සේගේ ස්වරූපය වූ ක්‍රිස්තුස් වහන්සේගේ ස්වරූපය ඒ සමානත්වය ආතුලේ ලෝකෙට බැබලෙනවා. ඇත්තටම ආත්මයන් වහන්සේ එදිනදා දෛනික ජීවිතේ මගේ ජීවිතේ කරන්නේ මොකක්ද දන්නවද? මාව පෙන්වන්න නෙවෙයි. වාව් නවනීත නියමයි. අයාගේ නම කියලාවත් මගේ මේක කියලා. ඒව කියන්න නම් මම ෆේල්. මම වැරදිලා. හැබැයි හරි දේ මොකද්ද? කෙනෙක් ක්‍රිස්තුස් වහන්සේව දකිනවා. දෙවියන් වහන්සේ ක්‍රියා කරන එක දකිනවා. දෙවියන් වහන්සේ මේ ලෝකෙට පෙන්වන කැඩපතක් ඔබයි මමයි. එහෙනම් මම කැඩපතක් හැටියට මම කරන්න ඕන දේ මොකක්ද දන්නවද? හිරු ආලෝකයට කැඩපත පෙන්නලා මම ඒක ආලෝකය වෙන්න ඕන තැන මම හරවනවා වගේ මම යේසුස් වහන්සේව දකිනවා. ඔහුත් එක්ක සමීපනම් නිතරම ඔහුත් එක්ක මම ගැවසෙනවා නම් නිතරම ඔහුගේ අභිමුඛයේ මම ඉන්නවා නම් නිතරම ඔහුගේ මූණ මම දකිනවා නම් ඔබ දැකලා තියෙනවද සහෝදරයන් සිප්ලින්ග්ස්ලා එකම පවුලේ ඉපදුන සහෝදරයන් දිහා බලනකොට අපෝ එකම වල්ලේ පොල් එක වගේ ඉන්නේ. හේතුව මොකද්ද? මේ අය නිතරම එකට ඉන්නේ. අර අය මූණ මෙයා දකිනවා, මෙයා මූණ අරයා දකිනවා.
මේකල බලදී රූපයත් එක වගේ හැඟීමුත් එක වගේ. සෝෂලිස්ට්ලා කියනවා ඒකට නම කියන්නේ මොකද්ද? මිරර් ඉෆෙක්ට් කියලා කියන්නේ. මිරර් ඉෆෙක්ට් කියලා කියනවා. ද මිරර් ඉෆෙක්ට් කියලා ඒකේ අර්ථය මොකක්ද දන්නවද? වැඩිපුර අපි කායකර සමාගම් පවත්වන්නේ ඒ අය වගේම අපි ඒගොල්ලන්ගේ හැඟීම් අපි ප්‍රකාශ කරනවා. ඒගොල්ලන්ගේ හැසිරීම් ප්‍රකාශ කරනවා. ඒගොල්ලන්ගේ හැම දෙයක්ම අපි ප්‍රකාශ කරන්න පටන් ගන්නවා. මිරර් ඉෆෙක්ට්. යේසුස් වහන්සේ කොපමණ දුරට මාත් එක්ක හැසිරෙනවා. හැබැයි ඔබ එකක් දන්නවද? මා ඔබ වෙනුවෙන් යාඥා කරනවා. යේසුස් වහන්සේ කිව්වා එවිට සදාකාලේ මේ ලෝකේ අවසානයේ දක්වා හැමදාම ඔබත් එක්ක ඉන්න පිණිස ආත්මයන් වහන්සේ මම යවනවා. ඔව් ඔබත් එක්ක ඉන්නවා. ඔබ තුල වාසය කරනවා. ඔව් මගේ මාලිගාව මගේ ශරීර මාලිගාව කොට මා තුල ඔව් ඉන්නවා. ඒ ආත්මයන් වහන්සේ එක්ක මම සක්මන් කරන්න මම ඔහුගේ රූපයට සමාන වෙනවා. මේක තමයි අතුර. මම තව සරක් කියන්නම්. ක්‍රිස්තුස් වහන්සේට ලංවීම කැඩපතක් හැටියට ඔහුගේ රූපය ඔහු මා තුලින් මාව ඔහු දකිනකොට යේසුස් වහන්සේ මට ලං වෙලා දකිනකොට ඔහු මාව දකින්නට අවශ්‍යයි. ඒකයි රත්තරන් තලනවා වගේ මාගේ ඇදහිල්ල සෝදිසි කරනවා කියලා කියන්නේ මොකද්ද? රත්තරන් ගිනි උදිර දාලා මේ ඒක රත් කරන මොනවද වෙන්නේ? කොහොමද මේක පිරිසුදු වුණා කියලා දැනගන්නේ? ඒ කම්කරුවා. එකයි. ඔහුගේ මුහුණ ඒ රත්තරන් වල දකිනකොට ඔහු දකිනවා සෑම අපවිත්‍රාක්ම ගියාය කියලා. යේසුස් වහන්සේත් මොකද කරන්නේ? ඔහු මට ලං වෙලා මාව බලන කල මොන අවස්ථාවේද ඔහු මාව දකිනකන් මා තුලින් ඔහුව දකිනකන් ඔහු අතාරින්නේ නැහැ. මැටි භාජනයක් වගේ ඒ ආත්මයන් වහන්සේ මාව කොටනගනවා. එහෙනම් ඔබගේ මගේ ජීවිතයේ අන්තිම මේ කාලවල වල කියන්නේ මේ ගැලවීමේ පණිවිඩය තුල ගැප් වෙලා තියෙන මේ පණිවිඩය අපි අමතක කරලා ආත්මයන් වහන්සේ දෛනිකව ක්‍රියා කරමින් ඉන්නවා. ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට ඔබ ගෙනින්න පිණිස. දකින්නව පමණක් නෙවෙයි මේක මං යේසුස් වහන්සේ මං පෙන්නනවා පමණක් නෙවෙයි පෙන්වීම තුලින් මහිමෙට ඔහුගේ ස්වරූපයට සමානව මං කොට නැගෙනවා. ඉගැන්වීම තුලින් සත්‍යතාවයේ ඉගැන්වීම තුලින් හාස්කම් වලින් නම් නෙවෙයි ඒව මාව වෙනස් කරන්නේ නැහැ. ක්‍රිස්තුස් සමානතය කියන හාස්කම් හොඳයි. හැබැයි ඒක නෙවෙයි ෆයිනල් ගෝල් එක. මම මේ ප්‍රශ්නයක් අහන්නම්. යේසුස් වහන්සේ මේ ඉරිදා ලංකාවට එනවා. වහව් මේවයි. ඕකේ. කාගේ පල්ලියටද යන්නේ? කටුනායකේ තියෙන පල්ලියට යයි. එහෙනම් මේ ලෝකල් ඉන්න පල්ලිය අය ගැන මොනවද හිතන්නේ යේසුස් වහන්සේ? ලයිට් දාපු ලොකු පල්ලි වලට ඔහු ගියා නම් ඔහු යේසුස් වහන්සේද ඔහුගේ ඇඟීම මත හිතලා බලන්න. ඔය මත යේසුස් වහන්සේ නැහැ. මං කියනද ඔහු ආවොත් යන්නේ කොහෙද කියලා? දුප්පත්, දිලිදු, සල්ලි නැති පැල්පතක් වගේ එකතු වෙලා ඒ නමුත් අවංක හදවතින් දෙවනස් නමස්කාර කණ්ඩායමක් ඉන්නවා. ඊට අමතරව මහා ආශිර්වාදවල් සපලත්වයල් ඇඳුමෙත් ටැග් එක ගහන මුදල් වලට ගත්ත මේ ටැග් එකත් එල්ලගෙන හොටල් වල ඉන්න මේ වගේ කිතුන නමස්කාර කරන පල්ලි තියලා යේසුස් වහන්සේ ආවා. මේ දෙකෙන් කෝකටද ඔහු යන්නේ? අනිවාර්යෙන් ඔහු අරකට යනවා. දුප්පත් තැනට යනවා. ඒ නිසා අර අය අනිත් අය කොළ රුස්සගෙන කොච්චර දැඟලුවත් මට අදාළ නැහැ. යේසුස් වහන්සේ කවුද කියන එක මම දැනගන්නවා. ඔහුගේ සමානත්වයට මම වෙනස් වෙනවා. ඔහු වගේ හිතන ඔහුගේ සිතුවිල්ල අපි තුල තිබෙනවා කියලා වචනේ සඳහන් කරනවා. එහෙනම් අන්තිම ගෝල් එක මොකද්ද? මේ එදිනෙදා ජීවිතය දෙවනන්සේ කරගෙන ඉන්නේ මා තුලින්. ඉගැන්වීම් තුලින්, ගුරුකම් තුලින්, ප්‍රඥා වචනේ තුලින් ඔහුගේ සමානත්වයට අපි ගොඩනගනවා. මේ වෙනුවෙන් තව ඔබත් වීර්ය වැය කරන්නට අවශ්‍යයි. මේ තුලින් තව ඔබගේ ස්වභාව ගොඩනගන්න අවශ්‍යයි. ක්‍රිස්තුස් වහන්සේගේ සමානත්වයට. අන්තිම මම ඉවර කරන්න මේ වචනේ මම ඉවර කරන්න. එහෙනම් මොනවද අපි කරන්න තියෙන එක දෙයයි? ක්‍රිස්තුස් වහන්සේට බලන පිණිස මගේ වැස්ම මං අරින්නට අවශ්‍යයි. ඔබ කොහෙද දැකලා තියෙනවද? බෙඩ් එකකින් වහලා තියෙන කණ්ණාඩි ගොඩක් තියෙනවා. ඒ කණ්ණාඩිය අරින්න ඒක තමයි මේ 2 කොරින්ති පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 13 ඉඳන් 16 දක්වා පවුල්තුමා කියන්නේ ඒ වැස්ම ඉවත් කරාලු. කැඩපතේ තියෙන වැස්ම ඉවත් කරා. ඉවත් කරලා ඔහු එබිලා බලනවා. වාව් මම යාඥා කරනවා යේසුනි අද දවසේ මෙතන ඉන්න මේ හැම කෙනා කැඩපත්වල පොඩ්ඩක් එබිලා බලන්න ස්වාමීනි. වාව් මම කැඩපතක් ස්වාමීනි. එබිලා බලන්න. මේ වැස්ම පහ කරා කියලා වචනේ කියනවා. ඔහු මා දිහා බලන්න මම ඔහුව
ප්‍රකාශ කරන්න මේ ලෝකෙට ඔහුව මං බබලවන්න ඔහුගේ සමානත්වයට මම වෙනස් වුණා. දෙවියන් වහන්සේ අපට ආශිර්වාද කරනසේක්වා. අපි යාඥා කළ අවසන් කරන්නට යනවා. ආමෙන්. ඕ හලෙලූයා. බදලාලිත් යාඥා කරන්න. අපි යාඥා කරමු. ජීවමාන බලවන්ත කරුණාවන්ත දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ඊයේ අදත් ජීවමානයි. ස්වාමින් වහන්සේ අද දවසේ තාමත්ම අලංකාර දවසක්. ස්වාමීන් අපි ගොඩාක් රටවල් වලින් එකතු වෙලා ස්වාමීන් වහන්සේගේ වචනේ ඉගෙන ගන්න බොහෝම ආසාවෙන් මේ ස්ථානට පැමිණියා. අද පුදුම දවසක් ස්වාමීන් අපේ සිත් වලට ඔබ වහන්සේ පැහැදිලිව කතා කරා. ඒක ස්වර්ගික ඉගැන්වීමක් ස්වාමීනි, අනාර්ග ඉලිදරව්වක් ස්වාමීනි. ගරු පූජකතුමා අපේ ගුරුතුමාව ඔබ වහන්සේගේ දිව්‍යමය ප්‍රඥාව උට දීලා තියෙන නිසා පුදුම ගැඹුරු රහස් එළිදරව් කරමින් බොහොම සරල ආකාරයෙන් අපිට දැනෙන්න අපේ හද පතුලටම ඔබ අපේ ආත්මයටම අලුත් ත්‍රිවිධීමක් ඇති කරන්නට උට දීලා තියෙන අනර්ග ඒ කැඳවීම නිසා ස්තුතියි ස්වාමීනි. ස්තුතියි ස්වාමීනි. පියාණන් වහන්සේ හැම නිතරම ස්වාමීනි මගේ ගුරුතුමාව ආරක්ෂා කරන්න ඔබ වහන්සේ උව සන්නද්ධ කරන්න පියාණන් වහන්සේ දහසක් සෙනගට උගන්වන්නට මුළු ලෝකේ අස්සක් මුල්ලක් මෑරෙන මනුෂ්‍යන්ට උගන්වන්න පියාණන් වහන්සේ පූජක ගුරුතුමාට ඔබගේ ශක්තිය බලය නිරන්තරයෙන් ලබා දෙන්න ස්වාමීනි. මට මේ වෙලාවේ පෙළඹීමක් ආවා පියාණන් වහන්සේ එළිදරව්ව ලිව්වා වූ යොහන් තුමා වගේ ස්වාමීනි අපිට වහන්සේගේ ස්වરૂපයට අපිට වෙනස් වෙන්නට තියෙන කරුණු කාරණා අපිට ඔබ වහන්සේ අපේ තියෙන වැස්ම අපිට අහක් කරන්න බැරි කාරණා ස්වාමීනි ඇත්තටම අපිට කතා කරා ස්වාමීනි. දෙවියන් වහන්සේ අපේ වැස්ම ස්වාමීනි අපේ තියෙනා වූ ඒ දුබලතාවන් පහ කරලා දෙවියන් වහන්සේට ලං වෙන්න ඕන ආකාරය නමස්කාරයේ නැමැති ආත්මයක් අලුත් ගින්නක් ස්වාමින් වහන්සේට හැම උදෑසනම ඔබේ මුහුණ දකින යාඥා ජීවිතයක් දේව වචනය කියවින් මෙනෙහි කරන ජීවිතයක් සුභාරංචිට පෙරත්ත ඇති වෙන ජීවිතයක් ස්වාමී අපේ දෛනික ජීවිතයේ යේසුස් වහන්සේගේ බලවත් නාමය ප්‍රකාශ වෙන්නට ඔබ වහන්සේ අපිට උගන්වපු නිසා ස්තුතියි ස්වාමීනි. අලුත් පිළිදීමක් අලුත් ජවයක් ස්වාමීනි. දෙවියන් වහන්සේ මගේ ඉගෙනගත්තා වූ සියලුම ශිෂ්‍ය ශිෂ්‍යාවන් මායතුළු ඒ වගේම දෙවියන් වහන්සේ පූජකතුමාට ඔබ වහන්සේගේ දිව්‍යමය ආශිර්වාදය මේ පොළවේ තවත් සේවය කරන්නට දීර්ඝ ආයුෂ දෙන්න ස්වාමින් වහන්සේ උට නිරෝගී භාවය දෙන්න පවුලක් හැටියට සතුට සමාදානයේ ප්‍රීතිය හැම නිතරම ලැබෙන්න සලස්වන්න ස්වාමීනි. දෙවියන් වහන්සේ මේ අනර්ග කාලය මේ පැය රන්හා වටිනවා ස්වාමීනි. ලබන සතියෙත් මේ වචනේ මෙනෙහි කරන්න මේ තුල ක්‍රියාවට දමන්න අපි ඇදහිල්ලෙන් ඇතුල්ලෙන්ට වහන්සේ අපිට ආශිර්වාද කළ මැනව ස්වාමීනි. දෙවියන් වහන්සේ එතෙක් ගුරුතුමා ඇතුළු අපි හැමෝටම ඔබ වහන්සේගේ කරුණාව බලය සුදාත්මයන් වහන්සේගේ මඟ පෙන්වීම නිරන්තරයෙන් අපි තම තවන්න කියා වහන්සේ ඉල්ලා යාඥා කරනවා. මේ සියල්ල වහන්සේ ඉල්ලා යාඥා කරන්නේ ගැලවුම්කාර යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ බලවත් ලේවල නාමයෙන්.